අයිබෝන් කියලා පිළිගන්නවා අච්චාරුව YouTube channel එකට. ඉතින් අද කතා කරන්න ආවේ ටිකක් වෙනස් විදිහේ මාතෘකාවක් එක්ක. ඕගොල්ලෝ වීඩියෝ කන්ටෙන්ට් ක්‍රියේට් කරද්දී ඔයාලට තියෙන සබකෝලේ නිසා ඔයාගේම පර්සනල් බ්‍රෑන්ඩ් එකක් සමාජයේ ඉස්සරහා හදන්න ඕන නම් ඔයා පසුබට වෙලා ඇති. ඉතින් ඒ දෙයින් වෙන්නේ ඔයාගේ ගමන තවත් පරක්කු වෙන එකනේ. ඔයාගේ කොන්ෆිඩන්ස් හැදෙනකන් අපිට මේ දේ ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඉතින් ඒකට හොඳ ඉෆෙක්ටිව් සොලියුෂන් එකක් තියෙනවා. ඉතින් ඒක ගැන අද අපි කතා කරමු. ඉතින් මේකට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ 3D මොඩල් එකක් හදාගන්න. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ෆේස් එක තියෙන ඕගොල්ලන්ගේම 3D මොඩල් එකක් හදාගන්න. එතකොට ඕගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. කතා කරන්නේ ඔයා නෙමෙයි ඔයාගේ 3D මොඩල් එක. ඉතින් එතකොට ඔයාව යම් තරමකින් රිප්‍රසන්ට් වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයාලට කිසි ලැජ්ජාවකුත් නැහැ. වැඩේ කරගෙන යන්න පුළුවන් ලස්සනට. ඉතින් මම කලින් වීඩියෝ එකේදී හදාගත්ත 3D මොඩල් එක අද කොහොමද කතා කරන්නේ කියලා අපි බලමු මේ අච්චාරුවේ. ඔයාලගේ PC එකේ එහෙම නැත්නම් laptop එකේ තියෙන මොකක් හරි browser එකක් open කරන්න. ඊට පස්සේ search කරගන්න Vidnoz AI කියලා. ඊට පස්සේ උඩම search result එක මෙන්න මේ icon එකත් එක්ක ඔයගොල්ලන්ට ලැබෙයි. ඔයගොල්ලෝ මෙන්න මේ website එක ඇතුළට යන්න. ඉතින් ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් එක්ක interface එක ලැබෙනවා. create a free AI videos in 1 minutes කියලා. මේකේ දවසකට ඒගොල්ලෝ මිනිත්තුවක වීඩියෝ එකක් නිර්මාණය කරගන්න අපිට අවස්ථාව ලබා දීලා තියෙනවා. දවසින් දවස වීඩියෝස් නිර්මාණය කරන්න පුළුවන් ලිමිටේෂන් එක තමයි 1 minute දවසකට. ඉතින් ඕගොල්ලෝ හිතන්න ඕගොල්ලන්ගේ මොකක් හරි බිස්නස් එකකට TikTok page එකක් කරගෙන යනවා කියලා. මම නැත්තම් YouTube shorts නිර්මාණය කරනවා කියලා. ඕගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද TikTok එකක් හෝ shorts එකක් නිර්මාණය කරද්දී ඒකේ කාලය නියමිත වෙලා තියෙන්නේ 1 minutes වගේ. ඊට වඩාත් අඩුවෙන්. ඉතින් ඒ නිසා මේ වගේ වෙබ්සයිට් එකක් ගොඩාක් අපිට යූස්ෆුල් වෙනවා වැඩ කටයුතු කරගෙන යන්න. ඉස්සෙල්ලා මෙතන create free AI video කියන තැනින් ඇතුළට යන්. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙනවා Google එක, මම නැත්නම් Facebook එක, LinkedIn එක හරි Microsoft එක හරි දීලා මේක ඇතුළට sign in වෙන්න. මම Google account එක දීලා මේ website එකේ sign in වෙන්න. Continue. right, login successful කියලා වැටිලා මෙන්න මේ විදියට අපි මේක ඇතුළට ආවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන create a free video new කියන එකට යන්න. ටික වෙලාවක් මේ විදිහට load වෙනවා. right. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඉස්සලාම පොඩි message එකක් pop වෙනවා. මේකේ ඔයා දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පොඩි guidance එකක් එනවා මෙන්න මේ විදිහට. ඔයා පොඩ්ඩක් ඒක කියවලා හිමීට කරගෙන යන්න. right. මෙතනින් අපිට ඕන නම් අපේ photo එකක් කතා කරන්න පුළුවන්. ඉතින් අද අපි use කරන feature එක තමයි මෙන්න මේක. right. ඔන්න ඔය විදිහට අපි ආවා අපේ Vidnoz AI එක ඇතුළට. right. ඉතින් ඕගොල්ලෝ පොඩ්ඩක් මේක කියවලා බලන්න. මෙතන තියෙනවා බලන්න 1705ක් වගේ ටෙම්ප්ලේට් ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම avatars 1374ක් වගේ තියෙනවා. මේ හැම avatar එකක්ම අපිට පාවිච්චි කරන්න පුළුවන් 1 minute free. right. ඒ වගේම අපිට ඕන නම් අපේ voice එක clone කරන්න පුළුවන්. ඒකත් 1 minutes කරන්න පුළුවන්. මගේ collection එකක් මෙතන හදාගන්න පුළුවන්. මම කිව්වේ TikTok page එකක් හරි shorts කරනවා නම් ඒකට අදාළ collection එකක් අපිට වෙනම හදාගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා මම upload කරන files ටික. ඒ ටික වෙනම තියෙනවා. ඊටු ටික අපි පස්සේ කතා කරමු. මේක හොඳ website එකක්. අපි දිගින් දිගටම මේකෙන් යම් වැඩ කරගෙන යමු. හරි. අද මාතෘකාවට අපි යමුකෝ. ඉස්සෙල්ලාම තියෙනවා මෙන්න මෙතන upload my photos කියලා. මම මගේ එදා හදාගත්ත AI 3D ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරනවා. ඔයාගේ location එකේ ඒ ෆොටෝ එක තියෙන තැන හොයලා මේකට අප්ලෝඩ් කරන්න. ඔයා මයි කලින් වීඩියෝ එක බලන්න නැතුව අද නම් මේ වීඩියෝ එක බලන්නේ. ඔයා මයි කලින් වීඩියෝ එක අනිවාර්යෙන් බලලා එන්න. මම උඩ කාඩ් එකක් දාලා තියන්න. එහෙම නැත්නම් description එකේ link එක දාලා තියන්න. මොකද ඒ වීඩියෝ එකෙන් තමයි මෙතෙන්ට මේ අප්ලෝඩ් වෙන 3D image එක නිර්මාණය කරගත්තේ. එහෙම නැත්නම් ඔයාගේ normal photo එකක් හරි මේකට upload කරන්න පුළුවන්. upload කරලා බලන්න. right. මෙන්න මේ විදිහට අපේ image එක upload වුණා. අපිට ඕන නම් මේකේ background එක අපිට ඉවත් කරගන්න පුළුවන්.
එහෙම නැත්නම් background එක තියාගන්න පුළුවන්. ඉතින් බලන්න මෙතන remove the background කියන එක click කරපු ගමන් background එක අයින් වුණා. හරිම සරලයි. ඒ වගේම gender එක male ද female ද කියලා අපිට තෝරගන්න පුළුවන්. avatar එකට නමක් දෙන්න පුළුවන්. මම මගේ නම දෙන්න. තිල්ලින්න. right. ඊට පස්සේ next යන් අපි right මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් අපිට ආවා. මේකෙදි ඕගොල්ලන්ට මෙතනත් පොඩි ගයිඩන්ස් එකක් දෙනවා. අපිට ඒක ඕනනම් ස්කිප් කරන්න පුළුවන්. විශේෂ වැදගත්කමක් නැහැ. right මෙන්න මේ අපේ 3D image එක මෙන්න මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා. මෙතන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩ සම්පූර්ණ මෙතන වීඩියෝ ක්‍රියේෂන් එකක් කරගන්න ඕන ෆීචර්ස් හැම එකක්ම වගේ දීලා තියෙනවා. ඉතින් අපිට මේක පාවිච්චි කරලා මෙතනින්ම මේ වීඩියෝ එක නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මෙතන මම කරන්න හදන්නේ මේක කතා කරන විදිය විතරක් නිසා මම මේ හැම ෆීචර්ස් එකක් ගැනම අද කතා කරන්නේ නැහැ. right මෙතන avatar එක තියෙනවා. අපිට ඕන නම් මෙතනින් වෙන avatars මේකට ගන්නත් පුළුවන් සහ මෙතන තියෙන avatar එකක් replace කරන්නත් පුළුවන්. ඒ වගේම text එක තියෙනවා. මෙතනින් අපිට අදාළ text එකක් මේකට දාන්න පුළුවන් background එකට හෝ මේ ඉස්සරහින් වැටෙන විදිහට. ඊට පස්සේ ඒකේ shapes තියෙනවා, backgrounds තියෙනවා. ඔයාලට මේ image එක පිටිපස්සෙන් background එකක් මෙතනින් තෝරලා අපිට දාගන්නත් පුළුවන්. විදිහට ටිකක් වෙලා යයි load වෙයි. ඔයාලට පුළුවන් මෙතනින් background එකක් තෝරලා දාන්න. නිකන් මේක දාගන්න. ඒකට මේකේ circle shape මේ මගේ shape වෙනස් කරන්න පුළුවන්. උනත් මේ circle එකක් ඇතුළට දාන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක shape සම්පූර්ණ lock කරන්න පුළුවන්. default මේකම තියාගන්නවා. right ඊට අමතරව ඕගොල්ලන්ට ඕන නම් අපිට මෙන්න මෙතෙන්ට ගිහින් මෙතන අපි සාමාන්‍යයෙන් green screen එකකට කතා කරන image එක ගන්න පුළුවන්. ඒකට කරන්න depth කියන එකට ගිහින් මේක size එක පොඩි කරලා delete කරලා දාන්න. එතකොට අපිට මේ image එක සම්පූර්ණ green screen එකකට වැඩෙනවා. නමුත් මම මේක දැනට background එකක් මම select කරගන්නම්. මේකට ඒක ලස්සනයි. ඊට අමතරව අපිට මෙතන layers තියෙනවා. මෙතනින් අපිට අපේ layers මාරු කරගන්න පුළුවන්. මෙන්න මෙතන pages අපිට add කරන්න පුළුවන්. pages අතර move වෙන්න ඕන කේක transition ඒ වගේ හුඟක් වැදගත් දේවල් කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් මේක. right දැන් මේ අපේ image එක කතා කරවන්නනේ හදන්නේ. මේ image එක කතා කරවන්න මෙතන අපිට ඕන නම් speech text එකක් දෙන්න පුළුවන්. මෙන්න මෙතන මෙයා default text එකක් දීලා තියෙනවා. අපිට පුළුවන් මෙතෙන්ට upload voice අපේ voice එකක් upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් no speech මේකෙන් මුකුත් කතා කරන්න නැහැ. හරි මෙතනින් අපිට පුළුවන් අප්ලෝඩ් කරන්න voice එකක් එහෙම නැත්නම් රෙකෝඩ් කරන්න. right මම මෙතනින් මගේ voice එකක් මම අප්ලෝඩ් කරනවා මේකට මෙන්න මේ විදිහට. ඒකට ටිකක් වෙලා loading වෙයි. මෙන්න මේ විදිහට voice එක වැටෙනවා. අපිට ඕන නම් මෙතනින් අපේ voice එක ඔයගොල්ලෝ ඉන්නේ අච්චාරුව TikTok page එකේ. ඉතින් අද අපි බලමු කොහොමද මේ විදිහට play කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් සරලවම කරන්න තියෙන්නේ මෙන්න මෙතන generate කියලා තියෙනවා. එතනින් අපේ වීඩියෝ එක generate කරගන්න. අපි කලින් වීඩියෝස් මේ වගේ හදාගෙන තිබ්බනම් මෙන්න මෙතන පහළ මේ වීඩියෝස් කියන තැන ගොඩක් වීඩියෝස් මෙතන නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මේක ජෙනරේට් වෙනවා. මේ ජෙනරේට් වෙන ගමන් මේ මෙතන තියෙනවා bell icon එකක්. මේකේ තියෙන එක එක features වල notification ඒවත් අපිට කියවලා බලන්න පුළුවන්. ඊට පස්සේ මේගොල්ලන්ගේ upgrade plan එක තියෙනවා. මේ තියෙන්නේ free plan එක. free plan එකට day 1 min හම්බ වෙනවා. AI avatars 1300ක් video template 1600ක් voices 330ක් හම්බෙනවා. අපිට quality එක හම්බෙන්නේ 720ක් p විතරයි. අපිට HD quality එකෙන් නම් මේක download කරගන්න හම්බෙන්නේ නැහැ. free එකේදී starter plan එකේදී මෙන්න මේ විදිහට අපිට customize කරගන්න පුළුවන් ඕන විදිහට. business plan එකේදී නම් අපිට සම්පූර්ණ මේ මිනිත්තු 90ක් ඒ කියන්නේ පැයකටත් වැඩියෙන් මේක customize කරගන්න පුළුවන්. ඉතින් මේ business plan එක ඉතින් ගත්තොත් අපේ වීඩියෝ එක නිර්මාණය වෙලා තියෙන්නේ. මෙතන කතර මකුණෙන් යන්න පුළුවන් අපේ වීඩියෝ එක උඩට. මෙන්න මෙතන ප්ලේ කරලා බලමු අපේ වීඩියෝ එක. ඕගොල්ලෝ ඉන්නේ අච්චාරුව TikTok page එකේ. ඉතින් අද අපි බලමු කොහොමද ඔයාගේම වීඩියෝ මොඩල් එකක් කතා කරන්න කියලා. ඒක තමයි අපි වීඩියෝ එක. ඉතින් ඕගොල්ලන්ට බලන්න මම මෙතන කතා කරන විදිය, මම කට හෙලවෙන විදිය, අර වචන සම්පූර්ණ ඒ විදිහටම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් තව මට ඔයාලට කියන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. අපි යන් create video වලට ගියාට පස්සේ මෙන්න මෙතන start a blank video එකකින් අපිට පටන් ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා අපිට අවශ්‍ය resolution එක හදාගන්න අපේ වීඩියෝ එකේ. ඉතින් මම TikTok page එකකට කරනවා නම් අපිට ගන්න වෙන්නේ මම දැන් තෝරපු resolution එක මෙන්න මේක. ඊට පස්සේ අපිට මෙතනදී අපේ image නැවත image එක තෝරගන්නවා නම් තෝරගන්න පුළුවන්. මෙතන තියෙනවා
talking photo කියලා. මෙතනින් මගේ කලින් image එකම නැවත මෙතෙන්ට ගන්න පුළුවන්. එහෙම නැත්නම් නැවතත් මගේ වෙනත් image එකක් මෙතනින් upload කරලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒක upload වුණා. මේකෙත් අපිට ඕන නම් background remove කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ next කියපුවාම මේ විදිහට image එක අපේ interface එකට වැටෙනවා. මේකේ අපිට size එක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේකටත් අපිට background එක select කරගන්න පුළුවන්. ලස්සන background මෙතන තියෙනවා. මම මෙන්න මේ background එක තෝරන්න. නැවතත් අපිට පුළුවන් voice එකක් upload කරන්න මෙන්න මේ විදිහට. මගේ කලින් voice එක මම upload කරන්න. මොකද 1 minute මේක හදාගන්න පුළුවන්. මිනිත් 13ක් තියෙනවා 13යි 1 minute නැති නිසා. ඉතින් ඊට පස්සේ නැවතත් මෙතන generate දෙන්න තියෙන්නේ. ටික වෙලාවක් ගියාට පස්සේ මෙන්න මෙහෙම නැවතත් අපේ වීඩියෝ එක generate වෙනවා. මෙතන. අපි කලින් හදාගත්ත වීඩියෝ එක මෙතන තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මෙතන workspace කියන්නේ මෙන්න මෙතන පල්ලෙහාට තියෙන ඊතලේ ක්ලික් කරපුවාම ඕගොල්ලන්ට බලන්න පුළුවන් තව කොච්චර ප්‍රමාණයක් use කරන්න පුළුවන්ද කියලා. මිනිත්තු 0.5ක් තමයි පුළුවන්. මේ cloud එකේ අපිට වෙනම storage එකක් දීලා තියෙනවා. MB 1024ක කියන්නේ GB එක storage එකක් දීලා තියෙනවා. ඊට අමතරව අපේ profile එක තියෙනවා. මෙතනින් අපිට අපේ profile එකට අදාළව TikTok, Instagram, YouTube, Facebook ඒ අදාළ links එහෙම දාලා මේක setup කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ හිතන්න ඕගොල්ලන්ගේ TikTok page එක ඕගොල්ලන් මොකක් හරි business එකකට TikTok page එකක් නිර්මාණය කරා කියලා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ මේ වගේ 3D avatar එකක් නිර්මාණය කරලා ඒකට මේ Vidnoz එකෙන් මේ වගේ කතා කරන විදිහට character එක නිර්මාණය කරලා මුලින් මෙන්න මේ කැලල දාලා ඊට පස්සේ ඕගොල්ලන්ගේ business එකට අදාළ item එක හරි එහෙම නැත්නම් service එකේ හරි වෙනත් background photos videos set කරලා ඕගොල්ලන්ට වීඩියෝ කරගෙන යන්න. ඉතින් මං හිතනවා අද වීඩියෝ ගොඩක් effective වෙයි කියලා. ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේක මෙතන download කියන බටන් එකෙන් මෙන්න මෙතන download කියලා තියෙනවා. HD download කරනවා නම් ඒක pro but මෙතන 720 download කරගන්න පුළුවන්. මං හිතනවා ඒකත් ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා quality එක. මෙන්න මෙතන අපිට අපේ වීඩියෝ එක download වුණා. ඒ විදිහට මෙතනත් මේ වීඩියෝ එකත් අපිට download කරගන්න පුළුවන් මෙන්න මෙතන. ඒ වගේම මේක නැවත edit කරනවා නම් මෙතන edit කියන එකට ගිහින් මේක නැවත අපිට edit කරගන්න පුළුවන් අපිට කැමති විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Vidnoz AI එකෙන් අපිට මේ කතා කරන image එක නිර්මාණය කරගන්න පුළුවන් උනේ. ඒ වගේම මෙතන avatars පාවිච්චි කරලා අපිට ඕන නම් සම්පූර්ණ presentation එකක් ඒ බඳ නැත්නම් ප්‍රවෘත්ති කියන YouTube channel එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ තරම් හොඳට මේක අපි template අරන් ඕනනම් බලමු. Create videos to report breaking news. The video starts here. Add your channel's logo and improve the identity of your channel. Top key information, including who, what, when, where. ඉතින් බලන්න මේ template එක ක්‍රියාත්මක වෙන විදිය අපිට හොයන්න බෑ මේක බොරුද ඇත්තද කියලා. ඒ තරම් ලස්සනට මේ template. ඉතින් බලන්න මේක මේ බොරු කියලා අපිට හොයන්න පුළුවන් මේක avatar එකක් කියලා හොයන්න පුළුවන්. ඒ තරම් ලස්සනට මෙතන තියෙන avatars මෙතන template බාර ප්‍රමාණයක් තියෙනවා. ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ක්‍රීඩා පුවත් දෙනවා නම් එහෙම අපිට ඕන නම් පුළුවන්. මැච් යන වෙලාවට එහෙම ඒ පිළිබඳව විස්තර ਵਿਚාරයක් කරගෙන යන්න. ඉතින් ඒකට නම් ඉතින් ප්‍රෝ ප්ලෑන් එක අපිට buy කරන්න වෙයි. ඉතින් එහෙම ඕනෙත් නැහැ. අපිට අවශ්‍ය නම් කෙනෙක්ට emails 3ක් වගේ තියෙන එක සාමාන්‍ය දෙයක්. ඉතින් එතකොට ගත්තාම මැච් එකක් යද්දී අවස්ථා 3කදී මේ වගේ කෙටියෙන් විස්තර 3ක් දාන එක සාමාන්‍ය කරගන්න පුළුවන් වෙන්නේ. දවසේ කාලගුණ වාර්තාව දෙන්න පුළුවන් මේ විදිහට. ඒ වගේ channel එකක් නිර්මාණය කරගන්නත් පුළුවන් අපිට ඕන නම්. ඉතින් මෙතන template ඒ වගේ කොටක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේක use කරලා බලන්න. මම හිතනවා ඔයගොල්ලන්ට හොඳ දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා. AI site එකෙන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ 3D model එක නිර්මාණය කරගන්න පුළුවන් උනේ. ඉතින් මේ සියල්ලම ඕගොල්ලන්ට අපිත් එක්ක එකතු වෙලා ඉන්න නිසා තමයි පියවරෙන් පියවර ලැබෙන්නේ. ඉතින් අපේ ජනිත සහෝදරයාගේ
Premiere Pro video series එකත් බලන්න. අපි කියලා දෙනවා කොහොමද හොඳම output එක වීඩියෝ එකක් විදියට එළියට ගන්න කියලා මේ වීඩියෝ සීරීස් දෙක ඉවර වෙද්දී. එහෙනම් අපිත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඒ වගේම ඕගොල්ලන්ට අපේ වීඩියෝ වලින් දෙයක් ලැබෙනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් අපේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒක අනිවාර්යෙන් කමෙන්ට් එකක් විදියට දාන්න. මොකද අපේ ප්‍රශ්න තියෙනවා අපි මොකද මේ අලුතෙන්ම කරන වැඩක් මේක. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් හැමෝටම ජය වේවා. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I